Hello classes, අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. ගේම් එකට මේ වෙනකොට අලුත්ම ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට බලාගත්ත හැකි. ඉතින් මේ ඉවෙන්ට් එකේදී ඔයාලට පොඩි පොඩි දෙයක් කරලා ඊට වඩා වැඩි වාසියක් ගන්න කොහොමද කියලා කියන්න තමයි මම ආවේ. හරි ඉතින් යාළුවනේ මෙහෙම තමයි ඉවෙන්ට් එක ඇවිල්ලා තියෙන්නේ. හරි මෙතන තියෙන්නේ අපේ රිසෝස් කලෙක්ටර් දවස් දෙකකට බූස්ට් වෙන එකයි. වෙනදා කලෙක්ටර් වලින් හම්බෙන ගානට වඩා වැඩි ගානක් ඔයාලට මේ ඉවෙන්ට් එක නිසා හම්බ වෙනවා. හරි අපි බලමු බූස්ට් එක වැඩ කරන විදිය. හරි යාළුවනේ මේ විදිහට තමයි රිසෝස් බූස්ට් එක වැඩ කරන්නේ. හරි ඉතින් මං ඔයාලට කියලා දෙන්න යන්නේ දවස් දෙක ඇතුළත ඊට වැඩියෙන් රිසෝස් එකතු කරගන්න විදියක් ගැන. ඉතින් ඔයාලා ගාව තියෙනවා නම් මෙන්න මේ මැජික් අයිටම් එකෙන් දෙකක්. ඔයාට පුළුවන් රිසෝස් ඉවෙන්ට් එකෙන් හම්බ වෙන රිසෝස් වලට වඩා දෙගුණයක් රිසෝස් එකතු කරගන්න. හරි අපි බලමු රිසෝස් පෝෂන් දෙකක් යූස් කරලා කලෙක්ටර්ස් වැඩ කරන විදිය. හරි ඔයාලට පේනවා ඇති රිසෝස් පෝෂන් යූස් කරාට පස්සේ ඉවෙන්ට් එකෙන් හම්බුනාට වඩා වැඩියෙන් රිසෝස් එකතු වෙනවා කියලා. හරි ඔයාලා ගාව රිසෝස් පෝෂන් නැත්තම් රිසෝස් පෝෂන් ගන්න ලේසිම විදියක් ගැන තමයි මං ඔයාලට දැන් පෙන්වන්න යන්නේ. ට්‍රේඩර් ෂොප් එකේ රයිට් මිඩල් 115කට ඔයාලට රිසෝස් පෝෂන් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ලීග් ෂොප් එකේ ඔයාලට මෙඩල් 10කින් රිසෝස් පෝෂන් එකක් ගන්න පුළුවන්. හරි යාළුවනේ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. හැමෝටම සුබ දවසක්.